හොඳයි අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් thumbnail එකේ දාලා තිබ්බා වගේම අද මම මගේ channel එක ඔස්සේ ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ මුදල් උපයා ගන්න පුළුවන් හොඳ අවස්ථාවක් පිළිබඳව කියන්නේ. ඒ තමයි මෙන්න මේ learn and earn airdrop එකක්. coin market cap එකේ එන learn and earn airdrop එකක් පිළිබඳව තමයි අද විස්තර අරන් ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේකෙදි අපිට මේ airdrop එක complete කරන හැමෝටම SXP coin 13.9ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒක ඩොලර් වලින් ගත්තොත් ඩොලර් 20කට ආසන්න ප්‍රමාණයක්. එතකොට ලංකාවේ මුදලින් ගත්තොත් රුපියල් 6000ක් විතර ප්‍රමාණයක් වෙනවා. ඒකින්ද කවුරුත් මේක මිස් කරන්න එපා. අනිවාර්යයෙන්ම මේක කරන්න. මොකද coin market cap එක කියලා කියන්නේ ඉතින් අනිවාර්යයෙන් අපිට විශ්වාසයෙන් කරන්න පුළුවන් airdrop දෙන තැනක්. ඒකින්ද මේක අනිවාර්යයෙන්ම කරන්න. මේක අනිවාර්යයෙන්ම අපි හැමෝටම ගන්න පුළුවන් එකක්. එතකොට මේක complete කරද්දී මම කලින්ම කිව්වා මේක learn and earn airdrop එකක්. එතකොට මේකෙදි මෙයාලා අහලා තියෙන ප්‍රශ්න වලට පිළිතුරු දීලා තමයි අපිට මේකේ මුදල් උපයා ගැනීමේ හැකියාව තියෙන්නේ. හරිද? එතකොට මේකෙදි මේ සියලුම ප්‍රශ්න වලට උත්තර මම මගේ Telegram group එකේ දාලා තිනවා. ඔයාලට එතනින් බලලා හරි නැත්නම් මේ වීඩියෝ එක බලලා හරි ඔයාලට ඒ ප්‍රශ්න වලට පිළිතුරු ලබා දීලා මෙන්න මේ කියන SXP coin ප්‍රමාණය ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊටාත්ම ලේසියෙන්ම. එතකොට දැන් ඔයාලා learn and earn airdrop කරන මුල්ම වතාව නම් ඉතින් මේකෙදි අපිට coin market cap එකේ account එකක් තියෙන්න ඕනි. ඉතින් airdrop කරන කට්ටිය ගන්නවා ඇති account එකක් තියෙනවා කියන්නේ ඉතින් ලොකු දෙයක් නෙමෙයි. මේ coin market cap එකට ගිහිල්ලා ඔයාලට තියෙන්නේ ඒකේ register වෙන්න right. ඔයාගේ email එකයි ඔයාලට කැමති password එකකුයි දීලා ඒකට register වෙන්න තියෙයි. එතකොට verify කරන්න email එකේ සමහරක් විට ඒක verify කරලා වෙන විනාඩියක්වත් නැහැ ටක් ගාලා ඒකේ register වෙන්න පුළුවන්. එතකොට ඊට අමතරව තව Binance account එකකුත් තියෙන්න ඕනේ right. Binance account එකකුත් තියෙන්න ඕනි KYC එක complete කරපු. ඉතින් මේ Binance එකේ account එකක් හදන්න coin market cap එකේ account එකක් හදන විදිය ගැන මගේ channel එකෙත් මම දාලා තිනවා. ඒ වගේම YouTube එකේ දාලත් ඕන තරම් videos තියෙනවා. ඉතින් ඔයාලට මේක සත පහක්වත් යන්නේ නැතුව ටක් ගාලා හදා ගන්න පුළුවන්. ඒවා මහ ලොකු වැඩ නෙමෙයි. ඉතින් මේ විදියට complete කරගත්තා නම් ඔයාලට මේ අද කියන විදිහට airdrop එක complete කරොත් මෙන්න මේ මුදල් ප්‍රමාණය ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හරිද? මේකදී ඔයා මුලින්ම කරන්න ඕනේ මම මෙතන දාලා තියෙනවා solve this quiz කියලා මෙන්න මේ fill the form කියලා දාලා තියෙන්නේ. මෙන්න මේකේ උඩ click එකක් දුන්න හැටි ඔයා යනවා. එතන මේ අපේ question fill කරන්න තියෙන form එකට redirect වෙනවා right. හොඳයි ඊට පස්සේ මෙතන පල්ලෙහා තියෙන start කියලා මේක උඩ click එකක් දෙන්න. ඊට පස්සේ මෙතන I am not robot කියන එක උඩ click එකක් දෙන්න. right ඊට පස්සේ ආයෙ මෙතනින් දෙවෙනි මෙතනදී please carefully coin market මේකේ ඔයා මේ angry කියන එක දෙන්න. right හරි ඊට පස්සේ මෙතන තියෙනවා මෙතනත් yes කියන එක දෙන්න. මෙයාලගේ මේවට කැමතිද කියලා අහලා තියෙන. එතන yes කියන එක දීලා ඊට පස්සේ ඔයා වාගේ email address එක දෙන්න ඕනේ. ඔයා coin market cap එකේ register වෙච්ච. හරිද? right ඒකත් මෙතනට දෙන්න ඕනේ. හොඳයි ඊට පස්සේ ඔයාගේ Binance එකේ user ID එක මෙතනට දෙන්න ඕනේ. හරිද? දැන් මම ඒක ගන්න කොහොමද කියලා ඔයාලට පෙන්නන්න. ඔයා මේ විදිහට ඔයාගේ Binance app එක හරි account එක හරි open කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන මේ home කියලා මෙතනට යන්න. මෙතනට ගියාට පස්සේ මෙතන මේ අපේ profile icon එකේ තියෙන්නේ. එතන උඩ click එකක් දෙන්න. එතකොට මෙන්න මෙතනින් පෙන්නන්නේ වගේ user ID එක. හරිද? මෙන්න මෙතනින් මේක copy කරගන්න පුළුවන්. මේක copy කරගෙන ඇවිල්ලා අතනින් paste කරන්න. හොඳයි මෙතනින් paste කරලා next button එක දෙනවා. right. දැන් තියෙනවා අපිට මෙන්න මේකේ ප්‍රශ්න ටික. හරිද? මේ ප්‍රශ්න ටිකේ පිළිතුරු මම group එකේ දාලා තියෙනවා. ඔන්න මම පළවෙනි description එකේ දාලා තියන්නම්. එතකොට මේකෙදි කරන්න තියෙන්නේ හොඳයි මෙන්න මේ ටික තමයි උත්තර ටික right. මේකෙදි මම group එකේ දාලා තිනවා. ඔයාලට මේකට join වෙන්න පුළුවන්. right. එතකොට කරන්න තියෙන්නේ අපි යනවා මේකට උත්තරේ දැන් අරකේ තියෙන විදිහට මෙන්න මේ දෙවෙනි එක. ඊට පස්සේ මේකට උත්තරේ all of above කියන එක. ඊට පස්සේ තුන්වෙනි එකට උත්තරේ අපි බැලුවොත් එහෙම මෙතනින් පේනවා. මෙතන තියෙනවා based on coin holders කියලා තියෙනවා. right. එතන ගිහිල්ලා ඒකට දෙනවා. ඊට පස්සේ මෙතන XXP ඊට පස්සේ transaction fee එක ගැන ප්‍රශ්නයක් අහලා තියෙනවා. ඒකෙදී මෙන්න මෙතන 90ක් මෙන්න මේක තමයි උත්තරේ ඒකට. ඊට පස්සේ blockchain එක
මේ තියෙන ID මෙන්න මේ පළවෙනි එක තමයි මේකට උත්තරේ. ඊට පස්සේ මේකේ open source GitHub කියන එක මේකට. ඊට පස්සේ මේකේ තියෙනවා no මේකට පළවෙනි එක උත්තරේ. right. ඒ විදිහට ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන්. ඊට පස්සේ මේකේ මෙයාලා කියනවා add your public watch list එකට මේක add කරගන්න කියලා තියෙනවා. දැන් අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. හරිද? හොඳයි. ඊට පස්සේ මෙන්න මේකේ උඩ ක්ලික් එකක් දෙන්න. ක්ලික් එකක් දීලා ඔයා මෙතන සර්ච් කරන්න SXP කියලා අපිට අවශ්‍ය coin එක මෙතන සර්ච් කරලා මේ විදිහට ඊට පස්සේ දැන් මම මේක watch list එකට දාලා තියෙනවා right. එතකොට ඔයා මෙතන watch list එකට දාගන්න මෙතන මේ තරුවක් තියෙන්නේ. මෙන්න මේක උඩ ක්ලික් කරපුවම මෙන්න මේක කහ පාට වෙනවා. එතකොට මේක watch list එකට add වෙනවා. හරිද? හරි. ඒ විදිහට add කරගත්තට පස්සේ ඔයා මෙතන මේ උඩට ගිහලා ඉරි කැල තුන උඩ ක්ලික් කරලා මෙතන තියෙනවා watch list කියලා. මේක උඩ ක්ලික් එකක් දෙන්න. හරි. එතන ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතන දැන් පේනවා ඇති මේ විදිහට share කියලා icon එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් එකක් දෙන්න. එතකොට දැන් මෙතනදී ඔයාගේ මේ public කියන icon එක මෙන්න මේ විදිහට තියෙයි. ඔයා මේක on කරගන්න. on කරගෙන ඊට පස්සේ මෙතන address එක තියෙන්නේ. මෙන්න මේක copy කරගන්න. හරිද? මේක copy කරගෙන මෙන්න මෙතනින් ඇවිල්ලා ඒ address එක paste කරන්න. sorry. පොඩ්ඩක් මෙන්න මෙතනින් මේක paste කරන්න. paste කරලා මෙතන submit කියන උඩ click එකක් දෙන්න. හරිද? හොඳයි. ඊට පස්සේ මෙතන I'm not robot කියලා තියෙයි මේක උඩ තායි click එකක් දෙන්න. ඊට පස්සේ submit form කියන උඩ click එකක් දෙන්න. හරි. හොඳයි. අන්න මේ විදිහට තමයි ඔයාලට මේකේ මේ learn and earn airdrop එක කොහොම complete කරන්නේ right. ඉතින් මේ වගේ airdrop එනවා coin market cap එකේ. ඉතින් ඔයාලට ආපුවාට පස්සේ ඒ වගේ airdrop එකක් ආවට පස්සේ මේ විදිහට තමයි හැම එකම complete කරන්න තියෙන්නේ right. ඉතින් මේකත් ඔයාලා අනිවාර්යයෙන්ම complete කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ SXP coin ටික $20ක් කරන SXP coin ටික අනිවාර්යයෙන්ම ලබා ගැනීමේ හැකියාව තියෙනවා right. ඉතින් ඒ ටික තමයි මේ වීඩියෝවේ මට ඔයාලට කියන්න අවශ්‍යුනේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝට කැමති කියලා. ඉතින් කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම තව දුරටත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මාව subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. සුබ දවසක්.